I'll give you a golden opportunity. What's that? You know already. What is that? Can't guess? Can anyone guess that golden opportunity? I'll give you, I have given you a good association with a British person, British lecturer, right? Now he is waiting there, right, for you. ඉතින් මේක ලොකු අවස්ථාවක්. ඔයගොල්ලන්ට මේ ලංකාවේ මං හිතන්නේ මේ වසරේ මේ අවස්ථාවේ ආරම්භ කරන බොහොමයක් කිසිම පාඨමාලාවක් මං දන්නේ නැහැ British Council qualified British teacher කෙනෙක් කුගේ ඇසුර ලැබෙනවද කියලා. මොකද්ද කතාව? විනෝදපර තරුණ විය මහලු විය අපායක් කරයි. එහෙනම් තාම මහලු විය ගැන මහලු වියට සූදානම් කරන්නද මේ හදන්නේ? නෑ. මහලු වියට කලින් ඔයගොල්ලෝ දැන් ඉන්නේ තරුණ වියේ කොටසක් ගත කරලා. දැන් තරුණයි. මුල් හරියක් වගේ කියන්නේ ටීනේජර්ස්ලා කියන කොටස. ටීනේජර්ස්ලා කියන්නේ ඇයි? ටීන් ගන්න හින්දා. ඒජ් එකට ටීන් ගන්න. බලන්නකො පටන් ගන්නේ කොහෙන්ද? 13 වලින්. 13 කියන්නේ අන්න ටීනේජර්ස්ලාගේ මුල. ටීන් ඒජර්ස්. ඒක තමයි ටීනේජර්ස් කියන්නේ. එතකොට 13, 14, 15, 16, 17, 18, 19 වලින් ඔන්න ටීනේජර්ස්ලා නව යෝන් විය කියන එක ඉවරයි. දැන් කෙලින්ම යෝ තරුණයි. තරුණ වියෙන් ටික ටික යන්නේ කොහෙටද? වැඩි විය කියන එකට. වැඩි හිටියා කියන්නේ. ඉංග්‍රීසි විදියටම ගත්තොත් 20න් පස්සේ වැඩි හිටියෝ. අපේ නම් නෛතික වශයෙන් 18 පැන්නහම වැඩි. හරි. ඒතර දැන් මේ ඔයාලට මේ උගන්වන්න වෙලා තියෙන මේ පාඨමාලාවක් ඇතුලේ ඔබට පාසල් අධ්‍යාපනය තුලින් නොආපු සමාජීය හැසිරීම් එක්ක අවශ්‍ය කරුණොත් ඉංග්‍රීසිත් කියන දෙකම අවශ්‍යයි. ඉංග්‍රීසි හදාගන්නත් තමන්ගේ මොනවා හරි පැත්තකින් වොකේෂනල් ක්වොලිෆිකේෂන් හදාගන්නත් යම්කිසි ස්කිල් එකක් ඩෙවලොප් කරගන්නත් ඉම්ප්‍රූව් කරගන්නත් ඔය හැම එකටම පොදු කාරණාවක් තියෙනවා. මොකද්ද? තමන්ගේ අරමුණ, පර්පස් එක. හොඳ වෙනවා. පර්පස් එක කියන්නේ තමන්ගේ අරමුණ. හරි ඉගෙන ගන්න කාලේ ඔයගොල්ලෝ තිබ්බ ambition, targets, goal. එහෙම කිව්වනේ my future goal, future plan, ambition, target. ඒ කියුවේ සමහරුන්ට මතක ඇති කුංචි කාලේ කියුවේ. කුංචි කාලේ කොහොමද කිව්වේ මොන්ටිසෝරියෙන් පස්සේ ඉස්කෝලේ පාවසර වෙනකම් my ambition is to be a lawyer. My ambition is to be an engineer, a pilot, a doctor. මෙහෙම කියපු කට්ටිය හිටියනේ. දැන් ඒවා නිකන් මතකත් නැත්තේ. කොහොමද දැන් මේ ambition එකේ මගට ආවද? ඔයගොල්ලෝ. දැන් pilot වෙනවා කියලා එහෙම කියපු කට්ටිය දැන් ටිකක් හරිද දැන් කිට්ටුද? මොකද වෙලා තියෙන්නේ? දැන් ડોක්ටර් වෙනවයි කියපු කට්ටිය ගාව දැන් උසස් පෙළක් ඉවරයි. දැන් ස්ටෙතස්කෝප් එකක් එහෙම තියනවද කියලාද ගෙදර දැන් ගෙනල්ලා චෙක් කරන්නවත්. ආච්චිගේ සීයාගේ පොඩක් බලන්නවත් නිකන් ගෙනාවද? ඇයි ડોක්ටර් කෙනෙක් වෙන්න ඉන්නේ දැන්? කිසිම ප්ලෑන් එකක් ලංකාවේ නැහැ. ඒ වගේම සෙකන්ඩ් ප්ලෑන් එකක් අපි ඉගෙනගෙන යනවා. යන්නේ මොකද්ද ලංකාවේ සිස්ටම් එක? පාසල සාමාන්‍ය පෙළ. උසස් පෙළ පාසල හෝ පුද්ගලික. ඊට පස්සේ විශ්වවිද්‍යාලය. ඊට පස්සේ උපාධියක් කරා මොකද කරන්නේ? බහුතරයක් දෙනාට මොකක්ද සිද්ධ වෙන්නේ උපාධියක් ගත්තාම? ඇයි උපවාස කරන්නේ? උපාධියක් ගත්තා උපවාස කරා. අර ඉස්සුරු පාය ගාව, සෙස්සිරි පාය ගාව. නෝ නැත්තම් තමගේ කැම්පස් එකේ ඉස්සරහ. උපවාස. ඒ කියන්නේ. හරි. දැන් කැම්පස් එකට ගියාමත් ඒව කරන්න ඕනේ. වෙලාසනේ පුරුදු වෙන උපවාස කරන්න, අරගල කරන්න, කඳුළු ගෑස් කන්න. නේ? මේක උද්ඝෝෂණ කරන්නනේ. ඒවට මේ පුරුදු වෙන්න. ඊට පස්සේ ඒකෙන් පස්සේ දැන් කට්ටක් කාලා උපාධිය ගන්නවා. ඊට පස්සේ කියන්නේ. හැබැයි ඔය අතරේ ඔයාලා දන්නවද? අර සාමාන්‍ය පෙළෙන් හැලෙන සමහරු. සාමාන්‍ය පෙළෙන් උසස් පෙළ කරන්න බෑ කියලා හැලෙන සමහරු. අර තමන්ගේ පන්තියේ මම ඒ විදිහට ගන්න උදාහරණ. අර ඉදිරියට ගිහිල්ලා උසස් පෙළක් කරලා විශ්වවිද්‍යාලෙට ගිහිල්ලා උපාධියක් කරන් එළියට එන කාලේ ජොබ් එකක් දෙන්න. අර සාමාන්‍ය පෙළ කරගන්න බැරි වෙච්චා. මොකක්ද එතන වෙන්නේ එතකොට? ඒගොල්ලෝ වෙනම පාත් එකකින් ගිහිල්ලා. ගොඩාක් අද රටේ බලන්න. ගොඩක්ම අද රටේ උපාධියක් කරගෙන ජොබ් එකක් ඉල්ලගෙන යන තැන ඒ ජොබ් එක ලැබෙන්නේ කාගෙන්ද? එතන ඕන, එතන ප්‍රෙසිඩන්ට්, එතන ඒකේ අයිති කෙනා කවුද? එයා උපාධියක් කරලා නැහැ. එයා ජීවිතේ උපාධිය කරගෙන. ගොඩක් අය සබ්ජෙක්ට් වයිස් උපාධියක් කරගෙන එළියට එනකොට ජීවිතෙන් ප්‍රේත. ඒතර මම මේ කියන්නේ ඔයාලට උපාධි කරන්න යන්න ඕනේ නැහැ කියලාද? නෑ. එහෙම නෙමෙයි. වෙන දේ මං කිව්වේ ලංකාවේ සිටුේෂන්. දැන් ඉංග්‍රීසි බලුවොත් එහෙම අපි education in UK බොහෝ දුරට
සියයක්ම ළමයි පාසල් අධ්‍යාපනයේ පස්සේ කොහෙටද යන්නේ? යුනිවර්සිටි. අපේ රටේ මොකද? ඉතාම සුළු පිරිසක් තමයි යුනිවර්සිටි එකට යන්නේ. යුනිවර්සිටි වල ඉඳ නැහැ ඔක්කොම දන්න. ලක්ෂ 3මාරක් උසස් පෙළ ලියනකොට විශ්වවිද්‍යාලවල මුළු පද්ධතියම ඉඳ තියෙන කීයටද? දන්නවද? 30000ට. ඒක නිසා තමයි ඉසෙට්කෝ ක්‍රමයට ඒකෙන් ෆිල්ටර් කරලා ගන්නේ බොහොම ටික දෙනෙක්. හරි විදියට පද්ධතියක් තිබුණා නම්, ඉඩ තිබුණා නම්, පහසුකම් තිබුණා නම් ඔය උසස් පෙළ සමත් වෙලා උසස් පෙළ පෙනී සිටින ලියන ළමයි ගාව මොනයම් හෝ හැකියාවක් තියෙනවා. මොන හරි ශාස්ත්‍රයකට දාන්න. ඊළඟ විශ්වවිද්‍යාල අධ්‍යාපනයේ තුලින් හෝ ඔහු සූදානම් කරන්න පුළුවන් යම් කිසි ශාස්ත්‍රයකට. ඒක අපේ රටේ වෙන්නේ නැහැ. හරි. මම දන්න කට්ටිය නෝපාදිය කරලා ට්‍රිවිල් එකක් පදවන. හැබැයි උපාධිය කරගත්ත කෙනා ට්‍රිවිල් එකේ වැඩි වුණා සාර්ථකව යකම්. හරි. ඒ නිසා අධ්‍යාපනයේ කොච්චර දුරට ගියත් ලංකාවේ වුණත් පිටරට වුණත් වැඩියක් වෙන්නේ නැහැ, වරදක් වෙන්නේ නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ මෙහි හරි සිස්ටම් එකක්. ඒ තියෙන සිස්ටම් එකේ ළමයි අතරමං පහළ මට්ටමේ සාමාන්‍ය පෙළ ගුරුවරයා බලන්නේ එයාගේ විෂය කොට දාන. උසස් පෙළ ගියාම බලන්නේ එයාලගේ ඉන්ස්ටිටියුට් එකක් නම් එතන ප්‍රධාන විෂය තුනෙන් කොට දාලා මේ ළමයා විශ්වවිද්‍යාලයට තේරෙයි. විශ්වවිද්‍යාලයට තේරෙන ළමයා එතන අසරණ වෙනවා. අන්න ඉංග්‍රීසි හැලිලා. එහෙනම් හරියව ගැන කතා කරා. ඉංග්‍රීසි ටික හදාගන්න දෙයනේ කියලා. ඕගොල්ලන්ට රිසල්ට් එක આવොත් විශ්වවිද්‍යාලයට යන්න. තාම සතුටින් ඕගොල්ලෝ විශ්වවිද්‍යාලයට යන්න පුළුවන්. අසයින්මන්ට් ටික, ලෙක්චර්ස් ටික ඒ අනුව හසුරුවගෙන යන්න පුළුවන්. සමහර විෂයන් වල පටන් ගන්නකොටම ඉංග්‍රීසි. සමහර අයට ෆස්ට් ඉයර් එකේ සිංහලෙන් ගිහින් ඊළඟට ඉංග්‍රීසි. හරි. කොහොමත් මොන විදිහින් ගියත් ඉංග්‍රීසි පේපර් එකට මුණ දෙන්න වෙනවා. ඔය වසරවල් 4. ඕක එතෙන්ට ගියාට පස්සේ එකපාරට දැන් ඉංග්‍රීසි ටිකෝලි මේකට කියලා ටක් ගාලා මාසෙන් දෙකකින් ඉංග්‍රීසි ඔය දවස් 7න් පැය 24න් ඉංග්‍රීසි හදනවා කියන්නේ ඔය ළමයින්ට හදන්න බෑ. එහෙම හදන්න බෑ. පැය 24න් ඉංග්‍රීසි හදනවා කියලා දැන් මේ දැම්මට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. අපේ මිනිස්සු මොඩකමට මේ ඔකට අහු වෙලා අවුල් කරගත්තා. නිසා ඕගලන්ට මේ හොඳ අවස්ථාවක් මේ ඇවිල්ලා තියෙන්නේ මේ ලංකාවේ තියෙන ඉංග්‍රීසි නිසා ඇති වෙලා තියෙන සිටුේෂන්ස් වලින් බොහොම දශමයක් ඔය කිව්වේ. නිසා ඒක තේරුම් අරගන්න ජීවිතේ තමන්ගේ අනාගතේ කොයි වගේ තැනකදී මොන අවස්ථාවකදී මේ ඉංග්‍රීසි තමන්ට ලොකු මානසික පීඩනයක් දෙයිද කියන්න දන්නේ නැහැ. ඒ නිසා දැම්ම ඉඳන් උප්පරිම කාලය මහන්සිය මානසික මට්ටම ඒකට යොමු කරන්න. 4ට නැගිටින්න උත්සාහ කරන්න. දැන් නැගිටින්නේ 7:08 වෙලා නම් ඒක දිගට ගෙනිච්ච කියන්නේ මොලේ ටික ශෛල දුර්වල වෙනවා. අලුතෙන් දෙයක් ග්‍රහණය කරගන්නත් බැරි වෙනවා. ලෝකයේ සබදාහමට සාපේක්ෂව අපි සබදාහමේ ජීවියෙක් විදියට ජීවත් වෙනවා නම් අපේ ලෙඩ දුක් පවා අඩු වෙනවා. අපේ මනස ප්‍රභාස්වර වෙනවා. අපේ මේ ක්‍රියාකාරීත්වය මනස හිත මේ ඔක්කොම සාර්ථක විදියට වැඩ කරනවා. 4ට අවදි වෙන්න උත්සාහ කරනවා. ඔක බැරි නම් ටික ටික අඩු කරනවා. 6ට 5:00ට 5ට එලාම් තියලා try කරන්න හදන්න. You can ask some questions. I know any advice or anything. Today is our first day, right? First day lecture. I have given the first day lecture, right? How do you study? Then what are the benefits of the English skill? Then how to develop? And I have given them all the advice. Then also as a British lecturer, you can give them some advice or anything, right? First of all, good evening, everybody, and I hope you are all well. Basically, first of all, I'd like to introduce myself. My name is Matthew. I'll be working with Bandara. Basically, just offering my support, maybe offer you a little insight into English culture, things like this. So I'd just like to explain, first of all, what I expect from you and what you can expect from me. I'll try to talk a little more slowly so you can get used to my accent a little bit. This will be half the problem. So, the 4 main points I first like to say. The first point being effort. Same with anything in life. The more effort you're going to put into this course, then the greater the results. So you put in a big effort, you're going to get huge results. You put in little effort, you're going to get less results. Same with anything in life. If you want to be a good chef, you need to practice cooking. If you want to be a professional cricketer, you need to practice every day. The same with this course. So this word is one of the most important words you're going to need to know to make you even better. So a synonym is words that mean the same. So for example, the word big. So a synonym for big
you probably know lots yourself. Big, large, huge, massive, giant. Same. Small. You can have tiny, Yeah. little, mini. This is a synonym. So when I say put in the extra effort, Bandara sir gives you an assignment and you finish it quickly. Yes. Make the extra effort. Do it again. Yeah. මොකක්ද කිව්වේ? I'll explain them. මේ ගොඩක්ම විශේෂ දෙයක් වෙනවලු ළමයි මේ ඉංග්‍රීසි වලදී මේ සිනොනිම් කියන එක. ඒ කියන්නේ මේ අර එක වගේ අදහස් තියෙන වචන. දැන් ඔයාලට ඩික්ෂනරි එකෙන් ගත්තොත් ලොකුයි, large කියයි, huge කියයි, right? Big, then others. Huge, large, big, then sometimes lot of මේ වගේ එනවා නිකන්. ඒක නමුත් මේවා ඉංග්‍රීසි වල තනින් තනින් වෙනස් වෙනවා. අනේ ඒවා ගොඩක්ම විශේෂයි මේ ඉංග්‍රීසි ඉදිරිය වෙන්නේ නැති වෙන්න හදාගන්න. Understand the word, write it in a sentence and write it again, again and again. Repetition. Yeah, same like then Sir Matthew now speak. He is speaking something, but you can understand. But if you watch the recording again and again, then you can understand something. That's his advice, right? මොකක්ද කියන්නේ? කියවුවත් ඒක දෙතුන් පාරක් කියවන්න. එතකොට පළවෙනි සැරේට වඩා දෙවෙනි සැරේ තේරුම් ගන්න. හරි? එතකොට ඔයාලා ප්‍රැක්ටිස් වෙන එකක් තියෙනවා. පාඩමක් වුණත් ඒක. දැන් මුලින්ම අද දවසේ හිතන්න. සර් මැතිව් කියනවා. ඔයාලට තේරෙන්නේ. හැබැයි ඕගොල්ලෝ මේ දවස් ගාණක් ඉස්සරහට යනකොට මොකද වෙන්නේ? සර් මැතිව් කියන එක තේරෙන්න පටන් ගන්නවා. Third thing, number 3. Confidence. Always have the confidence to believe that you are right, you are correct. Because 90% of the time, you will be correct and you won't even realize it. It's the same with this effort. If you put in the maximum effort, soon you're just going to be speaking with confidence and not even thinking about it. Number 3. Yeah. Right. Confidence කියලා කිව්වා. දැන් confidence කියන එක යටතේ සර් මැතිව් පැහැදිලි කරා. දැන් ඕගොල්ලෝ පාට සමාජයට දෙන්න පුළුවන්. Sometimes they can't understand anything, right? That's why I want to explain this. එතකොට දැන් සමහරවිට ඔයාලට මේ මුකුත්ම තේරුන්නේ නැහැ වගේ වෙන්නත් පුළුවන්. නමුත් වචන සමහර වචන තේරෙන්නේ නැතිනේ. හරි. එතකොට මොකද්ද confidence එක කියන්නේ? Taman කියන්නේ මොකද්ද කියන එක grammatically language එක පැත්තෙනොත් ඒක confidence එකක් වෙනවා. මොකද confidence එන්නේ කොහොමද? දැන් confidence හැදෙන්නේ කොහොමද? right? ඒකේ grammar knowledge එක තියෙනවා. ඊට පස්සේ pronunciation එක හරි කියලා Taman හරියටම දන්නවා. right? ඊට පස්සේ sentences pattern එක this is the correct one. ඒක හරි. right? එතකොට grammatically okay, pronunciation okay, the idea is patterns, everything is okay. And you have confidence. හරි? එතකොට confidence තියෙනවා. Confidence තියෙනකොට ඔයාලට මේක කිසිම hesitation without hesitation. right? ඔයාලට දෙන්න පුළුවන්. කතා කරන්න පුළුවන්. බය නැහැ. හරි? and හරි. එහෙනම් ඒ ටිකක් කිව්වා group එකට the time is over now. It's almost 10 o'clock. right? Oh. එතකොට මේ Samathu, if you have to say something, say and then we can finish finally. I'd just like to say thank you for your time and please make the extra effort and you will see the benefits. In 3 months you will see how you will stand out from the next person basically, and you'll feel this sense of achievement in life. Yes. So again, thank you for your time and I look forward to working with you more. Yeah. Okay. Thank you. Thank you, Matt. Right. එහෙනම් මම දැන් ඔයගොල්ලන්ට කියනවා. හරි. ඔයා සින්දුවක් කියනකොට ඒ සින්දුව 50 වතාවක් 100 වතාවක් පුහුණු වුණොත් ඊට පස්සේ ඔයා ඒක ස්ටේජ් එකට නැගලා කියනකොට එන අවුට් එකයි ඔයා එක සැරයක් බලලා එහෙම නැත්නම් අහලා තියෙනවා විතරයි ෆෝන් එක බලාගෙන කිව්වොත් එතකොට එන ඔයාගේ අවුට්පුට් එකයි කොහොමද වෙනස. ඒ නිසා මේ හැම එකක්ම අසයින්මන්ට් එකක් ඒ වගේම අපි දෙන ස්පීච් එකක් හොඳට ප්‍රැක්ටිස් කරනවා. මොනවත් නැත්නම් ඔයගොල්ලන්ට ප්‍රශ්න? ටියුස් ටික වෙනවා PDF එහෙනම් ඒ ටික print කරගන්න. මම කියපු ටික මතක තියාගන්න. ආධාරයමත් වීම මොකුත් නැහැ. ආසාවෙන් වැඩ ටික කරගෙන යන්න. ඔයාලටම දැනෙන්න ඇති කුංචි දෙයක්.
පොරින මුලින් කතා කරද්දි මුකුත්ම තේරෙන්නේ නැති වේගන වගේ තිබ්බට ටිකක් යනකොට පොඩ්ඩක් තේරෙන්න ගත්තා නේද පොඩ්ඩක්. ඔයාලා හිතලා බලන්න ඒක පොඩ්ඩක්. මුලින්ම කතා කරද්දි මුකුත්ම තේරෙන්නේ නැති වුණාට අන්තිම හරියට එනකොට ටිකක් ඔයාලට දැනෙන්න ගත්තේ නේද? දැනෙනවා. ඔයක තව ටිකක් වර්ධනය වෙනවා ඉස්සරහට. එතකොට ඕගොල්ලන්ට සුද්දෙක් දැක්කම අනිත් මිනිස්සු වගේ හැංගෙන්න ඕනේ. හරි. පොරණ කෙනෙක් එක්ක කතා කරන්න බය වෙන්න ඕනේ. ඔය තත්ත්වයක් මේක ඇතුලේ හරියනවා. හරි. නුහුරුකම් අර මේ ෆැමිලිය නැති ගතිය නේ එන්න පුළුවන්. ඒක ටික ටික හරියනවා. right? එහෙනම් අපි ඊළඟ දවසේ හමු වෙමු. See you next time. Good night. Okay? Right, bye. Good night කියලාවත් කියන්නේ නැහැ නේ මයික් එකක් ඔන් කරලා. හරි. හරි. Good night, sir. Okay, good night. Good night, sir. උසස් පෙළක් ඉවරයි. ඉස්සරහට මොනා කරන්න ගියත් ඉංග්‍රීසි නම් අනිවාර්යයි. ඒත් හරියට ඉගෙන ගන්න හරි පාඨමාලාවක් හොයාගන්නේ කොහොමද? මුදල් ගෙවලා සම්බන්ධ වුණාට පස්සේ උගන්වන එක පැහැදිලි නැත්නම් මුදලුත් අපරාධේ අපිත් අමාරුවේ. පාඨමාලාවේ අන්තර්ගතයයි. ගුරුවරයාගේ ඉගෙනීම් රටාවයි. කලින් බලාගන්න ක්‍රමයක් තියෙනවා නම් ගොඩක් වටිනවා. රජයේ ලියාපදිංචි ආයතනයද කියලා බලාගන්නත් ඕනේ. බොහෝ දුරට මේ ඔබේ ප්‍රශ්න විය හැක. එසේනම් මේ ඔබ සොයන පාඨමාලාවයි. After A-level 3-month English course විස්තර දැනගන්න ඔබේ නම සමගින් AAC22 යනුවෙන් සඳහන් කර WhatsApp පණිවිඩයක් යොමු කරන්න.